මම අද කතා කරන්න යන කරුණු දෙකක් ගැන. එකක් ඇවිල්ලා සෞඛ්‍ය අර්බුදය ගැනත් ඒ වගේම පාර්ලිමේන්තුවේ ගිය සතියේ වෙච්ච යම්කිසි සිදුවීම් ගැන මම හිතන්නේ කතා කළ යුතුමයි. සෞඛ්‍ය අර්බුදයක් දන්නවනේ කතාවේ තියෙන්නේ නැහැ කියලාමයි පටන් ගත්තේ. ඊට පස්සේ අපිට ඇත්තටම ඇති වුණේ ඖෂධ හිඟයක් ඇති වුණා. ඊට පස්සේ ඒ ඖෂධ හිඟයක් විතරක් නෙමෙයි ඖෂධවල බාල තත්වයක් තියෙනවා කියන එක ආවා. මරණ කීපයක් සිදු වුණා. ඒතර ඒක මුදුන්පත් වුණා එකපාරින්ම ඖෂධවල විශාල හිඟයක් තියෙනවා කියලා. ওই ඒ වල ප්‍රමිතිය බාලයි කියලා. ඊට පස්සේ මතුවන ප්‍රශ්නේ ඇවිල්ලා හදිස්සි ඖෂධ ගැනීම. හදිස්සි ఔෂධ ගැනීම. ඒකටම හදිස්සියේ විදුලිය ගන්නවා වගේම තමයි. හදිස්සි කියන වචනේ ආවොත් සාමාන්‍යයෙන් ගැටයක් තියෙනවා. සාමාන්‍යයෙන් කවුරු හරි කීයක් හරි හම්බ කරන වැඩක් සිදු වෙනවා කියන එක ඉස්සර මම කියනවා හිතන්න පුළුවන් කියලා. දැන් නම් හිතන්න පුළුවන් කියලා මදි. ඇත්තටම සිදු වෙනවා. හරිද? දැන් ඉන්ද්‍රියට එන කාරණා වලින් ඒක විදුලිය ගැනත් එහෙමයි ඖෂධ ගැනත් එහෙමයි. හිතන්න බැරි වැඩ. මොකද මෙහෙම රටේ මෙච්චර අර්බුදයක් තියාගෙන අර මිනිස්සුම ජීවත් කරන්න සෞඛ්‍ය ක්ෂේත්‍රයේ විශාල වෑයමක් තියෙන වෙලාවකදී හරිද? ඒකටත් අත ගහලා හොරකම් කරයි කියන එක හිතන්නවත් බෑ. ඊට පස්සේ කිව්වා කළමනාකාරීත්ව ප්‍රශ්නයක් තියෙනවා කියලා කිව්වා ඖෂධ ගැන. දත්ත නැහැ කියලා. ඊට පස්සේ ඒක ඒ පැත්තට හැරෙව්වා. ඊට පස්සේ කොළඹ විශ්වවිද්‍යාලෙනුත් අපි දන්නවා වාර්තාවක් දුන්නා ඒ බොරුව නැති කරන්න වාර්තාවක් දුන්නා. ඉතින් බරපතල දූෂණ ඇති වෙලා තිනවා. ඒ වලින් සමහරක් දැන් අධිකරණයේ තිනවා විශේෂයෙන්ම හදිසි මිල ගැනීම ගැන අධිකරණයෙන් අවසර දීලා තිනවා ඒව ඉස්සරහට ගෙනියන්න. ඉතින් මේක හුඟක් වාද විවාද වෙලා තිනවා එක එක තැන්වල එහෙම. නමුත් අලුතෙන්ම මේක යුනිසෙෆ් ආයතනයෙන් තමයි සඳහන් කරලා තියෙන්නේ. යුනිසෙෆ් ආයතනයේ වාර්තාවක් ඉදිරිපත් කළා. මේකේ වාර්තාවේ බැලුවේ 2022 මැයි මාසයේ ඉඳලා 2023 මැයි මාසයේ වෙනකන් ඒක බලලා සඳහන් කරලා තිනවා ඒ අයගේ හෙවීම අනුව. මොකද දත්ත වලට ආපු එක එක්කෙනා තර්ක කරනවානේ. ඒ නිසා අපි යුනිසෙෆ් ආයතනයේක සලකන්නට ඕනේ. කියනවා ලක්ෂ 39ක් පමණ මධ්‍යස්තර ආහාර අනාරක්ෂිතභාවයෙන් ඉන්නවා කියලා. ලක්ෂ 39ක් විතර. ඒ කියන්නේ මිලියන 4කට කිට්ටුව. දැන් ඒක බොහොම බරපතලයි. මොකද සමෘද්ධිය දුන්නේ ලක්ෂ 20කට අඩුවෙන්. ඊට පස්සේ දැන් අස්වැසුම කියලා වැඩසටහනක් ගෙනියනවනේ. ඒ අස්වැසුම දෙන්න යන්නේ ලක්ෂ 20කටයි. ලක්ෂ 20කටයි. ඒක දෙන්න යන්නේ. ඒතර මෙතන කියනවා යුනිසෙෆ් එකෙන් හරිද? ආහාර අනාරක්ෂිතභාවයෙන්. ඒ ආහාරනේ තින් මූලිකව ලැබෙන්න ඕනේ. දරිද්‍රතාවයේ නැති කරන්න පළවෙනි දේනේ. ඒකෙම යුනිසෙෆ් එකෙන් කියනවා ලක්ෂ 39ක් විතර ඉන්නවා කියලා සඳහන් කරනවා දැනටම. ඒ කියන්නේ හිතලා බලන්න පුළුවන් ආර්ථිකය කොයි වගේ තැනකටද මේ රජය ඇත්තටම තල්ලු කරලා තියෙන්නේ. එදා අපි කිව්වා දුප්පත් අය ගැන කතා කළා. අද මේ සංඛ්‍යාව ලක්ෂ ගණන් වලින් වැඩි වෙනකොට ඒ කියන්නේ අපි ඉස්සර මධ්‍යම පාන්තිකයි කියපු කට්ටියත් හෙමින් මේ තැනට තල්ලු වේගෙන යනවා. දුප්පත් අයට උනේ සාමාන්‍යයෙන් වේල 3ක් ගත්තන එක වේල 2කට අඩු වෙලා තිනවා. සමහර අයට මම දන්නේ එක වේලයක් ගන්නවද කියලා. මධ්‍යම පාන්තිකයට වෙලා තියෙන වේල 3ම තිබ්බත් කෑම පිගානේ තියෙන පෝෂ්‍යදායක ආහාර නැති වෙලා තියෙනවා. හරිද? මස් මාළු නම් හොයන්නම බෑ. කලාතුරකින් බිත්තරයක් දාගන්න පුළුවන් වෙයි. එළවලු ගත්තා නම් එළවලු 3-4ක් තිබුණා නම් දැන් ඒක එළවලු එකකට හෝ දෙකකට අඩු වෙලා තියෙන්නේ. එහෙම තමයි මධ්‍යම පාන්තිකය. මධ්‍යම පාන්තිකය අපි ඔක්කොම අපිට ගෞරවයක් තියෙනවා. අපි හිඟා කන්නේ නැහැ. හිඟා කන්නේ යන්නෙත් නැහැ. අපි නැත්තම් අපි කියන්නේ යන්නෙත් නැහැ. නමුත් මේක අනිවාර්යෙන්ම බලපානවා. මොකද ආහාර පිගාන වෙනස් වෙනකොට බලපානවා. විශේෂයෙන්ම දරුවන්ට විශාල ලෙස මේක බලපානවා. එතකොට මෙතන මේ පෝෂණය දිහා බලනකොට මේ ආරක්ෂාව ලබා ගන්න ඕනේ ළමයි ලක්ෂ 29කට වැඩි පිරිසක්. අධ්‍යාපනය, පෝෂණය,
සමාජ ආරක්ෂණය ලබන්න ඕනේ ලක්ෂ 29කට වැඩි. එයින් ලක්ෂ 11ක්ම සඳහා අධ්‍යාපනය ලබා ගැනීමට මානුෂීය සහාය අවශ්‍ය වෙනවා. ලක්ෂ 11කට. ඒ 29න්. හරිද? මානුෂික සහායක් අවශ්‍ය වෙනවා. ඒතර මේක බලපාන්නේ අපි හුඟක් වෙලාවට හිතන පෝෂණය ගැන හිතනකොට හිතන්නේ නිකන් හරිද? මේ පෙන්න මසල් එක පෙන්නලා නේ තමයි වැඩ කරන්නේ. හැබැයි විශාලම බලපෑම තියෙන්නේ මානසික වර්ධනයට විශේෂයෙන්ම කුඩා ළමයිගේ. එතකොට මේක අපිට හිතන්න වෙනවා කොහොමද මේක විසඳන්නේ යන්නේ කියලා. මානුෂීය සහාය අවශ්‍ය වී බවත් කාන්තාවන් හා ළමයින් ලක්ෂ 28කට පෝෂණ ලබා දෙන්න ඕනේ. කාන්තාවන් උයි ළමයි. මොකද අම්මලා ගැබ්ගෙන ඉන්නවා. එතකොට ඒ දරුවා මව් කුස්සේ වර්ධනය වෙනවා. අම්මට හරි පෝෂණය දුන්නේ නැත්නම් ඒක ඒ ළමයාට ජීවිත කාලයටම බලපානවා. මොකද උපදිනකොට ඒ ළමයා උපදින්නේ ඒ අඩුපාඩුවත් එක්ක. ඒ වගේම දරුවා ඉපදුනාට පස්සේ මානසික වර්ධනය දැන් විශේෂඥයන් අපිට කියනවා විශේෂයෙන්ම පළවෙනි දවස් 10 තුල නැත්නම් කියනවා වයස අවුරුදු 5 වෙන්න ඉස්සලා තමයි වැඩියෙන්ම මානසික වර්ධනයක් දරුවෙක් තුල ඇති වෙන්නේ කියලා. දැන් අපේ પરම්පරාවේ එහෙම නෙමෙයි අපි හුඟක් අය ඒක ඒ විද්‍යාත්මක කරුණු තේරුම් අරගෙන හිටියෙත් නෑ අපේ දෙමව්පියන්. ඒ වගේම පෙරපාසල් ක්‍රම early childhood education වගේ එකට එච්චර යොමුවක් තිබුණේ නැහැ. දැන් ලොකුම යොමුව තියෙන්නේ එතනට. මොකද මානසික වර්ධනය පළවෙනි අවුරුදු 5ේදී තමයි වැඩියෙන්ම වර්ධනය කරගන්න පුළුවන්. එතකොට තව මිම්මක් ඇවිල්ලා සරිලන නිසි බර බලනවා. අවුරුදු 5ට අඩු දරුවන්ගේ සංඛ්‍යාව 2022දී ප්‍රතිශතයක් හැටියට ගත්තොත් ඒ බර අඩු තියෙන්න ඕනේ බීමයික අඩු සංඛ්‍යාව 13.1ක්. ඒක මේ වසරේ අප්‍රේල් වෙනකොට 15.8කට වැඩි වෙලා තියෙනවා. 3%කට විතර වැඩි වෙලා තියෙනවා. ඒකෙන් උත් පෙන්නනවා අපිට තියෙන ගැටලුව. එතකොට මේ හමුවේ දරින්ද්‍රතාවය 125කට විතර වැඩි වෙලා තියෙනවා. තව විදිහකට කිව්වොත් අපේ ජනතාවගෙන් 4න් 1ක් විතර දැන් දරින්ද්‍රතාවෙන් පෙළෙනවා. දරින්ද්‍රතා රේඛාවෙන් පෙළෙනවා. ඉතින් මේක තමයි දැන් අලුත්ම වාර්තාව යුනිසෙෆ් වාර්තාවෙන් සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මේව ඇවිල්ලා දේශපාලනයේ කතා නෙමෙයි. අන්තර්ජාලයේ ගිහිල්ලා ඕන වෙලාවක ඕන කෙනෙකුට මේවා බලා ගන්න පුළුවන්. ඉතින් ප්‍රශ්නේ බරපතලකම. දැන් මේකේ බරපතලකම කියන්නේ මෙහෙමයි කන්න නැතුව අපි වේලක් අරින එකක් වැඩිමහල් කෙනෙක් වුණාම ඒක අපිට සමහර දරා ගන්න පුළුවන්. නමුත් අපි විශේෂයෙන්ම දරුවන්ටයි ගැම්ගත් මව්වරුන්ටයි දරුවන්ටයි හරිද විශේෂයෙන්ම අවුරුදු 5 වෙනකන් මානසික වර්ධනය නිසා ඊට පස්සේ දරුවන්ට බලපානවා මේක. පාසල් යන දරුවන්ට ඒක දැන් මේ වෙන අපරාධය අපිට මනින්න බෑ. මොකද ඒක ජීවිත කාලයකටම බලපාන්න යනවා. ජීවිත කාලයකටම බලපාන්න යනවා. මොකද ශාරීරික විතරක් නෙමෙයි මානසික වර්ධනයක් තිබුණේ නැත්තම් ඒක අධ්‍යාපනයට බලපාන්න යනවා. ඒ දරුවගේ හැසිරීමට බලපාන්න යනවා. ඒ දරුවගේ අනාගත ජීවිතයට රැකියාවට කරියරයකට හැම එකටම ජීවිතයටම බලපාන්න යනවා. ඉතින් මේකේ හානිය කියලා ඉවර කරන්න බෑ. කියලා ඉවර කරන්න බෑ මේකේ තියෙන හානිය. අපි ඉදිරිපත් කළා තියෙනවා සෞඛ්‍ය අමාත්‍යතුමාට විරුද්ධව no confidence විශ්වාස භංග යෝජනාවක් මොෂන් එකකුත් අපි ඉදිරිපත් කරලා තියෙනවා. ඒක අපි සාකච්ඡා කරනවා. නමුත් අපි යොමු ඇවිල්ලා මෙතන පුද්ගලයෙක් නෙමෙයි. පුද්ගලයාට එහා අපේ තියෙන යොමුව. අපි ඇත්තටම මේක කරන්නේ අපේ දරු පරපුරම වෙනුවෙන් ඒ වගේම වැඩිමහල් පරපුරටත් මේක බලපානවා. මොකද හුඟක් රෝහල් වලට ගියාම ශල්‍ය කර්මයක් කරගන්න බෑ. හදිසි දෙයක් කරගන්න බෑ. ඖෂධ හිඟේ විතරක් නෙමෙයි හුඟකට යන්ත්‍ර උපකරණ වැඩ කරන්නේත් නැහැ. යන්ත්‍ර උපකරණ වැඩ කරන්නේත් නැහැ. දැන් ඔඩිටර් ජෙනරල්ස් ඩිපාර්ට්මන්ට් එකෙන් විවරණ දෙපාර්තමේන්තුවෙන් වාර්තාවක් මේ සතියේ ඉදිරිපත් කළා 2021. ඒ කියන්නේ අයවැයේදී කියන සෞඛ්‍යයට මෙච්චර මුදලක් අපි වේදම් කරනවා කියලා 2021දී. එතකොට ඒ මුදලෙන් ඒ කියන්නේ
දුරපරාත්වල පාසල් වලට rural ග්‍රාමීය පාසල් වලට කියන නගරවල නෙමෙයි සමා වෙන ඉස්පිතාල වලට රෝහල් වලට රුපියල් බිලියන රුපියල් බිලියන 5ක් වෙන් කරලා තිබුණා. ඇත්තටම ඒකෙන් ඇත්තටම මුදල දීලා තිබුණේ රුපියල් බිලියන 3.5යි. තව විදිහකට කිව්වොත් ඒ වාර්තාව විගණන දෙපාර්තමේන්තු වාර්තාව මම බොහොම කෙටියෙන් කිව්වොත් අයවැය එක කතාවක් පෙන්නනවා. නමුත් ඇත්තටම ග්‍රාමීය ප්‍රදේශවලට වියදමට රෝහල් වල වියදමට 50%යි 60%යි අතරේ තමයි මුදල වෙන් කරලා තියෙන්නේ. අයවැයෙන් කියන කතාව නෙමෙයි ඇත්තටම දුන්න මුදල. මොකද ඇත්තටම දෙන මුදලෙන් තමයි ඖෂධ නෙමෙයි. නමුත් ඒ අයට යටිතල පහසුකම් දිනු ගන්න පුළුවන් යන්ත්‍ර උපකරණ අලුත් ඒවා ගන්න පුළුවන්. පරණ යන්ත්‍ර උපකරණ කැඩුනහම ඒවාට ඔය ස්පෙයා පාර්ට්ස් එමෝනේ ඒවා ගන්න පුළුවන්. ඉතින් හුඟක් තැන් වලට ගියොත් සමහරවිට යන්ත්‍රය තියෙනවා. නමුත් ඒක පාවිච්චි කරන්න බෑ. MRI එකක් කරගන්න බෑ, X-ray එකක් කරගන්න බෑ, ටෙස්ට් එකක් කරගන්න බෑ. හුඟක් තැන් වලට ගියොත් එතකොට කියනවා පුද්ගලයාට කියනවා ගිහිල්ලා පිටින් කරගෙන එන්න කියන වාතාවරණ ආවොත් අපි බලන්න අපිට මොනවද කරන්න පුළුවන් කියලා. ඉතින් එච්චර දරුණුයි දැන් තියෙන తত্ত্বය මේක විගණන වාර්තාවෙන් විගණන දෙපාර්තමේන්තුවේ වාර්තාවෙන් මේ සතියේදී එලි කරලා තියෙන තව කාරණයක්. මම කැමති තව එකකට යන්න තව මාතෘකාවකට මම මේක ඇල්ල ඉංග්‍රීසියෙන් කියලා ඊට පස්සේ සිංහලෙන් කියලා ඊට පස්සේ ප්‍රශ්න වලට යන්න. This is something that happened in Parliament this week, in the Sri Lankan Parliament. It was concerning a ruling of the Speaker on domestic debt restructuring. Right. So we all know that if Parliament is the place where bills are formulated and bills become acts, when a bill is tabled in Parliament, then the public have an opportunity to take the bill and they can go to the Supreme Court and ask the Supreme Court whether the provisions of the bill are consistent with the Constitution of Sri Lanka. If it is not consistent, the Supreme Court will suggest certain amendments for the bill and then it will say whether it can be passed with those bills, and sometimes the Supreme Court might even say you need a 2/3 majority or a referendum to pass that bill. That's what the Supreme Court would normally say. Sri Lanka doesn't have a post-enactment judicial review system. That is, after a bill is passed in Parliament and the Speaker signs off, it becomes an act of Parliament, becomes the law. Sri Lanka doesn't have a system where the public are allowed to actually take that act to the Supreme Court and again debate it and contest it. So there is no post-enactment judicial review in Sri Lanka. Lots of democracies have it, but Sri Lanka doesn't have it. In fact, it's my view that Sri Lanka must have a post-enactment judicial review. And the reason that I stand for that view is when a bill is brought, it's presented in Parliament, it's debated, and we are voting on it. Before the final vote, at the committee stage, we pass amendments. When we pass the amendments, the nature of the bill can be changed. And sometimes there's a possibility that the amendments we pass may not be in line with the Constitution of Sri Lanka. And then we will pass it and it becomes law. And the public have absolutely no right at that point to contest it or question it. That is why I strongly feel that post-enactment judicial review should be there in the country, so that we are always making sure that we are within the rule of law and within the Constitution of Sri Lanka. Now, last week, in a very sudden move, a minister, right, Harin Fernando, he raised a privilege issue in Parliament. He asked the Speaker to give a ruling on the court hearing on the resolution on the implementation of the domestic debt optimization.
Now he has every right to bring any privilege issue. But the question here is, right, the actions of the speaker. So the speaker actually ruled, and I'm quoting from the ruling, he said, as a resolution for the implementation of the domestic debt optimization to restore sovereign debt sustainability was passed by Parliament on the 1st of July 2023, and the resolution is beyond the jurisdiction of the Supreme Court or any other court established under the 1978 Constitution of Sri Lanka and cannot be questioned and or reviewed and or challenged. This is, I'm quoting from what the speaker has said. He further went on to say, right, no court established under the Constitution of Sri Lanka is empowered to issue orders or judgments of any nature against a resolution already passed by Parliament, having followed the due parliamentary process. And any such order or judgment of courts would amount to violation of the items 1 of Part B of the Parliament Powers and Privileges Act, number 21 of 1953 as amended. Now I have a few questions. I have these questions for the Speaker of the Sri Lankan Parliament and also to the legal fraternity of this country. Right? And the questions are, is the motion on domestic debt optimization actually a law? Because you bring a bill, you table it, public are allowed to challenge it in the courts for its constitutionality, and then after that we pass it in Parliament or we pass it through a referendum, it becomes a law of the country, and after that there is no post-enactment judicial review. That's understood. Now this is a motion on domestic debt optimization that was brought to Parliament. It's actually an executive action that is being carried out with a vote in Parliament. Right? And therefore, my question is this actually a law? When a motion is brought, right, to Parliament and it's passed, is it a law so that it cannot be actually challenged in a court of law? Then my question is, if it was a law, then there should have been a bill, because the bill is presented and people are allowed then the stipulated time period to go and actually challenge it in a court of law. And then we would know about its constitutionality. Is this a regulation? It's another question. What actually is a motion in Parliament? We can have all kinds of motions in Parliament. Right? An MP can bring a motion and saying, let's close down all the courts in the country. In fact, a member of Parliament during that discussion in Parliament actually said it, right? And then we take a vote, and the motion is passed. If that motion is passed, saying that all the courts in the country should be closed, right? Just logically think about it. Does that mean that we can close all the courts? And therefore, this issue cannot be taken to a court of law and be contested in a court of law? I think we need to be clear about the powers of Parliament and the powers of the judiciary. Parliament is supreme, but we need to be clear on what we are supreme. We need to be clear about that. Parliament is supreme, but on what are we actually supreme? That's what we need to be clear about, right? So, it's important for the speaker to actually make an explanation on this ruling. It's very important because this certainly raises a lot of questions, and also the speaker mentioned during the discussion in Parliament that he had got legal advice, and I would like to ask the speaker to please make public who his legal advisors were and to please name them also, right? And we are saying this basically in the interest of the population of the country, and we are saying this in the interest of actually protecting our constitution, right? And the foundations on which our constitution has been written. මම මේක සිංහලෙන් කිව්වොත් ගිය සතියේ පාර්ලිමේන්තුවේ වුණ සිදුවීමක් මේක කියන්න හේතුව ඇවිල්ලා හුඟක් ප්‍රශ්න පැන නැගුණා. දැන් එකක් ඇවිල්ලා අපි දන්නවා නීතියක් සම්පාදනය කරන්න ප්‍රථමයෙන්
ඒ නීතිය පනතක් වෙන්න ප්‍රථමයෙන් ඒක පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරනවා. හරිද? බිල් එකක් හැටියට ඉදිරිපත් කරනවා. එතකොට මහ ජනතාවට අවස්ථාවක් තියෙනවා දවස් ගාණක් දෙනවා අධිකරණයට සුප්‍රීම උසාවියට ගිහිල්ලා කරුණු ඉදිරිපත් කරන්න. ඒ ඉදිරිපත් කරලා තියෙන බිල් එක විවස්ථානුකූලද නැද්ද කියලා. විවස්ථානුකූල නැත්නම් මහා අධිකරණයෙන් ඒ අය යම්කිසි සංශෝධන ඉදිරිපත් කරලා කියනවා මේ සංශෝධන ඇතුළු වෙන්න ඕනේ මේක ව්‍යවස්ථාවට පටහැනි නොවෙන්න නම්. නැත්තම් සමහරලාට කියනවා මේක පාර්ලිමේන්තුවේ අනුමැතියෙන් විතරක් නෙමෙයි සමහරට ජනමත විචාරණයකින් තමයි මේක සම්මත කරගන්න ඕනේ කියලා. ඊට පස්සේ අපි පාර්ලිමේන්තුවේ ඒ සංශෝධන දාලා අධිකරණයෙන් එන සංශෝධන ඇතුළු කරලා අපිත් වෙන සංශෝධන ඇති කරනවා නම් ඒ සංශෝධන දාලා තමයි ඒක අනුමත කරගන්නේ. එතකොට තමයි ඒක නීතියක් වෙන්නේ. දැන් මගේ මතය අනුව අවාසනාවකට ලංකාවේ ඒක නීතියක් වුණාට පස්සේ ඒක අධිකරණයක ගිහිල්ලා නැවත කරුණු ඉදිරිපත් කරලා ඒක තර්ක කරන්න බෑ. ඒ කියන්නේ නීතියක් වුණාට පස්සේ. ඉතින් නීතියක් වෙන්නේ ඉස්සෙල්ලා තමයි බිල් එකක් හැටියට විතරයි අපිට අධිකරණයට ගිහිල්ලා ඒක විවස්ථානුකූලද නැද්ද කියලා තර්ක කරන්න පුළුවන්. එතන තමයි වෙනස් වීම කරන්න පුළුවන්. ඒක පනතක් ඇක්ට් එකක් වුණාට පස්සේ ලංකාවේ අපිට අවස්ථාවක් නැහැ ගිහිල්ලා අධිකරණයට ගිහිල්ලා ඒක ව්‍යවස්ථාවට පටහැනි කියලා තර්ක කරන්න. ඒක මම හිතනවා අවාසනාවන්තයි කියලා. මම හිතනවා නීතියක් පැනෙවුවට පස්සෙත් අවස්ථාව තියෙන්න ඕනේ අධිකරණයට ගිහිල්ලා කියන්න මේ නීතිය ව්‍යවස්ථාවට පටහැනි කියලා. ඒකට හේතුව මේකයි. අපි දන්නවා අපි අවසාන ඡන්දේ දාන්න ඉස්සෙල්ලා එක නීතියක් කරන්න ඒක කාර්ක සභා අවස්ථාවේදී කමිටි ස්ටේජ් එකේදී ඒකේ අපි යම්කිසි ප්‍රතිසංස්කරණ ඇතුළු කරනවා. සමහර ප්‍රතිසංස්කරණ සමහරවිට අධිකරණයෙන් එන ප්‍රතිසංස්කරණ වෙන්න පුළුවන්. සමහර ප්‍රතිසංස්කරණ එක එක දේශපාලන පක්ෂවලින් ඉදිරිපත් කරන ප්‍රතිසංස්කරණ. ඉතින් මේ ප්‍රතිසංස්කරණ සමහරවිට පිළිගන්න පුළුවන්. ඒතර ඒකේ නීතිය කොටසක් වෙනවා. ඊට පස්සේ අවසාන ඡන්දේ ගත්තට පස්සේ ඒක රටේ නීතිය වෙනවා. එතකොට අපිට ඒක ගිහිල්ලා දැන් අධිකරණේ තර්ක කරන්න බෑ. එතකොට සමහර වෙලාවට ප්‍රතිසංස්කරණ ඉදිරිපත් කරන ප්‍රතිසංස්කරණ විවස්ථාවට පටහැනි වෙන්න පුළුවන්. විවස්ථාවට පටහැනි වෙන්න පුළුවන්. නමුත් ඒක අධිකරණයකින් තීරණය කරන අවස්ථාවක් නැහැ. ඒ නිසා තමයි මම තර්ක කරන්නේ හැමතිස්සෙම අපි ඒ නිසා නීතියක් පාර්ලිමේන්තුවෙන් පැනෙවුවට පස්සෙත් මහ ජනතාවට අවස්ථාව දෙන්න ඕනේ. එයා හිතනවා නම් මේක අධිකරණය මේක ඇවිල්ලා විවස්ථාවට පටහැනි කියලා අධිකරණයට ගිහිල්ලා ඒ තර්ක විතර්ක ඉදිරිපත් කරන්න. දැන් එහෙම තමයි විය යුත්තේ. නමුත් ඒ අවස්ථාව අපේ ලංකාවේ නැහැ. එතකොට අපි දන්නවා ගිය සතියේ ඇමති කෙනෙක් හරින් ප්‍රනාන්දු ඇමතිතුමා නැගිටලා ඉදිරිපත් කළා එයාගේ മന്ത്രി වරප්‍රසාද කඩ වෙලා තියෙනවා කියලා. මොනවා ගැනද മന്ത്രി වරප්‍රසාද කඩ වෙලා තියෙන්නේ? මේ domestic debt optimization ඒ කියන්නේ අපි රටේ අරගෙන තියෙන අභ්‍යන්තර ණය නැවතත් ප්‍රතිසංස්කරණය කරන්න ඕනේ. ඒකට අපි පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළා යෝජනාවක්. ඒ යෝජනාව පාර්ලිමේන්තුව සම්මත කළා. ඒ යෝජනාව පාර්ලිමේන්තුව සම්මත කළ නිසා ඒක අධිකරණයේ සාකච්ඡා කරන්න බෑ කියලා. ඒකෙන් එයාගේ පුද්ගලික മന്ത്രി වරප්‍රසාද කඩ වෙනවා කියලා. දැන් මේක යෝජනාවක්. පාර්ලිමේන්තුවට එක එක යෝජනාව ගේන්න පුළුවන්. ආණ්ඩුවට ගේන්න පුළුවන්, විපක්ෂයට ගේන්න පුළුවන්, පුද්ගලික മന്ത്രിවරුන්ට ගේන්න පුළුවන්. යෝජනාවක් ඇත්තටම නීතියක්ද? ඒකයි මට තියෙන ප්‍රශ්නය. යෝජනාවක් නීතියක් නෙමෙයි. ඕන කෙනෙක් යෝජනාවක් ගේන්න පුළුවන්. එතකොට ඒක ඇවිල්ලා සාමාන්‍යයෙන් මෙතන අපි බැලුවොත් අභ්‍යන්තර දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීම ඇවිල්ලා විධායකයේ තීරණයක්. විධායකයෙක් එක තීරණ ගන්නවා රටේ. එහෙම තමයි පාලනය ගෙනියන්නේ. එයාට අයිතියක් තියෙනවා ඒක කරන්න. අයිතියක් තියෙනවා. එතකොට ඒක නීතියක් නෙමෙයි. ඒක අපිට පුළුවන් වෙන්න ඕනේ මහ ජනතාවට පුළුවන් වෙන්න ඕනේ අධිකරණයකට ගිහිල්ලා ඒක තර්ක කරන්න කියන එක තමයි.
ඉතින් මෙතන කතානායකතුමා කිව්වා ඔහු නොයෙකුත් අයක සාකච්ඡා කරලා මේක පාර්ලිමේන්තුවෙන් සම්මත කරලා තියෙන නිසා මේක අධිකරණයේ ඔහු එතන කතා කළේ මේ ණය ප්‍රතිව්‍යුහගත කිරීම කියන්නේ විතරක් නෙමෙයි පොදුවේ කතා කරපු එකක් අධිකරණයේ සාකච්ඡා වෙන්න නැත්නම් අධිකරණයට යෑම සුදුසු නැහැ කියලා. හරිද? දැන් මට තියෙන ප්‍රශ්නය ඇවිල්ලා මම මේක කතානායකතුමාටත් ඒ වගේම ලංකාවේ නීති විශාරදයන්ටත් ඉදිරිපත් කරනවා මේක ඇවිල්ලා යෝජනාවක් ඇවිල්ලා නීතියක්ද මොකද නීතියක්ද කියන එක මම අහනවා මොකද අපි දන්නවා අපිට බිල් එකක් තර්ක කරන්න පුළුවන් ඒක අනුමත වෙන්න ඉස්සලා අනුමත වුණාට පස්සේ ඒක ව්‍යවස්ථාවට පටහැනි වෙන්න පුළුවන් ඒත් තර්ක කරන්න බෑ ලංකාවේ තර්ක කරන්න බෑ ඒතර මේක යෝජනාවක් පාර්ලිමේන්තුවට ගෙනලා තියෙන ඉතින් යෝජනාවක් මෝෂන් එකක් ඇත්තටම නීතියක්ද එතන මේක නීතියක් නම් මේකට ඇයි බිල් එකක් ඉදිරිපත් කළේ නැත්තේ එහෙනම් බිල් එකක් තිබුණා නම් ඒක අරගෙන ගිහිල්ලා අධිකරණේ තර්ක කරනවා මේක ව්‍යවස්ථාවට පටහැනිද නැද්ද කියලා. ඉතින් මේක මං හිතන්නේ අපි දැනගන්න ඕනේ මොකද කවුරු හරි එන සතියේ යෝජනාවක් ගෙනාවොත් මෝෂන් එකක් ලංකාවේ තියෙන අධිකරණ කෝට්ස් වහලා දාන්න ඕනේ කියලා යෝජනාවක් ගෙනාවොත් ඒක පාර්ලිමේන්තුවේ ඉන්න බහුතරය අපි සම්මත කළොත් ඒතර ඒක අපි කරනවද නැත්නම් අපිට ගිහිල්ලා ඒක අධිකරණේ තර්ක කරන්න පුළුවන්ද නැද්ද කියන එකත් මම අහන්න ඕනේ. ඉතින් මං හිතන්නේ මම මේ ප්‍රශ්නය කතානායකතුමාටයි නීති විශාරදයන්ටයි මම ඉදිරිපත් කරනවා. ඒ වගේම කතානායකතුමා කිව්වා ඔහු උපදෙස් ලැබුවා කියලා යම්කිසි නීතිඥවරුන්ගෙන් මම කියන කරුණාකරලා නීතිඥවරුන්වත් නම් කරන්න කියලා මොකද එතකොට අපිට ඒ අය එක්කත් සාකච්ඡාවක් අරබලා මේක තර්ක විතර්ක කරන්න පුළුවන්. දැන් ඇයි අපි මේ කරුණ මෙතන ඉදිරිපත් කරන්නේ? අපි මේ කරුණ ඉදිරිපත් කරන්නේ අපේ රටේ ප්‍රජාතන්ත්‍රවාදයට අපේ රටේ නිත්‍යානුකූල පාලනයට මේව ඔක්කොම බලපානවා. අපිට ඕනේ ප්‍රජාතන්ත්‍රවාදී නිත්‍යානුකූල පාලනයක් තියෙන රටක් අපිට ඕනේ ඒක ආරක්ෂා කරන්න. සෞඛ්‍ය අමාත්‍යවරයාට කියන විශ්වාස භංගයට මොකද වෙන්නේ මේ සමන මාසේ ඉන්නේ ධාර්මික පාර්ලිමේන්තුවට ගෙනෙයිද? ඔව් අපි රජයෙන් සහතිකයක් ලබා ගත්තා. ලබන මාසේ ඒක පළවෙනි පාර්ලිමේන්තු සතියේදී ඒක අපි ගෙනල්ලා ඒක වාද විවාද කරන්න ඕනේ කියලා. අපි ඒගොල්ලන්ගෙන් සහතිකයක් ලබා ගත්තා අපිට දවස් 3ක් ඕනේ කියලා. මොකද සෞඛ්‍ය ප්‍රශ්නය විශාල ප්‍රශ්නයක්. ඉතින් ඒක අපි තර්කානුකූලව ඒකේ තියෙන ගැටලු ඔක්කොම කතා කරන්න ඕනේ. ඉතින් ඒ අය අපිට මුඛ්‍ය සහතිකයක් දුන්නා. දවස් 3ම ලබා දෙනවා කියලා ලබන පාර්ලිමේන්තුවේ පළවෙනි සතියේදී සැප්තැම්බර් මාසයේදී බදාදා බ්‍රහස්පතින්දා සිකුරාදා දවස්වල ඒක වාද විවාදය කරනවා කියලා. දැන් මේ විශ්වාස භංගයට සජිබට අමතරව වෙනත් කවුද සහාය දෙනවයි කියලා ලිඛිතව කියනවා නැත්නම් පොරොන්දුලා තියෙනවා? ඒක හුඟක් අය අසං කරලා තිනවා. මං හිතන විදියට හැම පක්ෂයේම මන්ත්‍රීවරු ඒ විශ්වාස භංගයට අසං කරලා තිනවා. මම දැක්කා පත්‍රයක නමුත් දාලා තිනවා. මොකද්ද ඔක්කොමලාගේ අසං කරපු ඔක්කොමලාගේ නමුත් මම ඔක්කොම නම් තියෙනවා මෙතන. නම් කියවන්න ඕනේ නැහැ. දිග වැඩිනේ. ඔක්කොම නම් තියෙනවා. හුඟක් පක්ෂ තියෙනවා. මේක ඔබතුමන්ලාට බලන්න පුළුවන් හැමෝම මම හිතන හැම පක්ෂයක්ම වගේ
මේ නන් ලයිස් වේ තියෙනවා. ඒක ජනතාව යුක්ත කරමත් ඔව් මෙතන තියෙනවා ඔක්කොම නම් තියෙනවා මෙතන විජිත හේරත් මැතිතුමා ඉන්නවා හරිනේ අමරසූරිය මැතිණිය ඉන්නවා මානව ගණේෂන් මැතිතුමා ඉන්නවා එතකොට තව හුඟක් අය ඉන්නවා එක එක පක්ෂවල අය හරියට ඉන්නවා මේකේ 13 වෙනි සංශෝධනය පිළිබඳව බලය බෙදා හැරීම පිළිබඳව ඔබතුමාගේ මතය කොහොමද? මගේ මතය නෙමෙයි මම කියන්න ඕනේ සමගි ජන බලවේගයේ මතය මේක ගැන අපි පළමුවෙන්ම කියන්න ඕනේ ජනාධිපතිතුමාට හරිද එතුමා දිවුරුම් දීලා තියෙන්නේ විවස්ථාව තරං ආවා විවස්ථාව හරිද විවස්ථාව ආරක්ෂා කරන්න ඒකත් ආරක්ෂා කරනවා කියන්නේ විවස්ථාව ක්‍රියාත්මක කරන්න දිවුරුම් දුන්නා ජනාධිපතිතුමා අපි දිවුරුම් දුන්නා ඒක එකක් ඒකේ 13ක් තියෙනවා අනිත් ඒවාත් තියෙනවා දෙවෙනි එක ඇවිල්ලා අපි දිවුරුම් දුන්නා ජනාධිපති දිවුරුම් දුන්නා අපි දිවුරුම් දුන්නා අපි කාටවත් රට බෙදන්න දෙන්නේ නැහැ කියන එක ඒකටත් වෙනම දිවුරුම් දීමක් තියෙනවා අපි ජනතා නියෝජිතයන් හැටියට පාර්ලිමේන්තුවට පත් වෙනකොට එතකොට ප්‍රායෝගික ප්‍රශ්න තියෙන්න පුළුවන් අපි කරන හුඟක් දේවල් වල සමාජීය දේශපාලන ආර්ථික වල ප්‍රායෝගික ප්‍රශ්න තියෙනවා තේරෙනව නේද ඒක අපි නැහැ කියලා කියන්නේ නැහැ ඉතින් අනිවාර්යයෙන්ම අපි කියන්නේ ජනාධිපතිතුමාට ඔබ දිවුරුම් දීලා තියෙනවා ව්‍යවස්ථාව ක්‍රියාත්මක කරන්න ඒ වගේම රට නොබෙදන්නේ මේ දෙකම තේරෙනව නේද ඉතින් ඒක තමයි දක්ෂ වෙන්න ඕනේ කියලා කියන්නේ ඕනේ දෙයක් හරියට කරගන්න දක්ෂ වෙන්න ඕනේ ක්‍රමවිධි හොයා ගන්න ඕනේ එල්ලය පැහැදිලි කොහොමද අපි එතනට යන්නේ කියන එක දැන් ජනාධිපතිතුමා මොනවද කරලා තියෙන්නේ හරිද පළාත් පාලන ආයතන වල මැතිවරණ නැති කරලා ඒ බලය ජනාධිපතිතුමාගේ අතට අරගෙන තියෙන්නේ ජනාධිපතිතුමා තමයි ආණ්ඩුකාරවරු පත් කරන්නේ ඉතින් පළාත් පාලන ඒ වල වෙන ආණ්ඩු ක්‍රියාවලිය පාලන ක්‍රියාවලිය සම්පූර්ණයෙන්ම ජනාධිපතිතුමාගේ අතේ තියෙන ජනාධිපති වාග් කියනවා ඊට පස්සේ පළාත් පාලන ආයතන ගත්තොත් අවුරුදු 4ක් තිබුණේ ඒක අවුරුද්දකට ව්‍යවස්ථානුකූලව වැඩි කරන්න පුළුවන් ඒකත් වැඩි කරගත්තා ඊට පස්සේ ඒ කාලයක් ගියා ඒවත් නැති කරලා ඒ වලටත් මැතිවරණ තියන්නේ නැතුව ඒ පළාත් පාලන ආයතන නගර සභාවල් ඔක්කොම ජනාධිපතිතුමා අතට අරගෙන තියෙනවා එතකොට ඒවට කොමසාරිස්වරයන් පත් කරලා ඒව පාලනය කරගෙන යනවා. ඉතින් ඇත්තටම වෙලා තියෙන්නේ මේ 13 වෙනි සංශෝධනය කියන්නේ බලය බෙදා හැරීමක්නේ. ඇත්තටම ලංකාවේ වෙලා තියෙන්නේ බලය එකමුතු කිරීමේ වැඩපිළිවෙලකට තමයි ගිහිල්ලා තියෙන්නේ. ඉතින් ඔය සුරංගනා කතා කියන්නේ නැතුව අපිට ඇවිල්ලා අර 13 වෙනි සංශෝධනයයි අරග මේක කිය අපි කියන්නේ පළමුවෙන්ම අපි කියන්නේ මැතිවරණ තියන්න. ප්‍රජාතන්ත්‍රවාදය. මොකද අපේ ඡන්දදායකයා පුරවැසියාගේ අයිතිවාසිකම ඒක. ඉස්සෙල්ලා ඒ අයිතිවාසිකම ක්‍රියාත්මක කරන්න. අයිතිවාසිකම ක්‍රියාත්මක කරන්න ඊට පස්සේ මේ 13 තියෙන දේවල් ක්‍රියාත්මක කරන්න ප්‍රායෝගික දේවල් හැම පක්ෂයක් එක්කම කතා කරලා අපිට ඒව විසඳ ගන්න පුළුවන්. ඒ දේශීය නායකයෝගටම සම්බන්ධයෙන් කතානායකවරයාගේ ප්‍රකාශය කොහොම එක ඉවත් කරගන්න නැහැ කියලා ප්‍රකාශ කළා කියලා. එතකොට කතානායකවරම කියනම අධිකරණය යෑමට බලපෑමක් වෙන්නේ නැහැ කියලා. මේක ඔබතුමා කොහොමද? දැන් මම මෙතන අද තර්ක කළේ දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීම ගැන විතරක් නෙමෙයි. ඕනම විධායකයක තීරණයක් හරිද අධිකරණයේ ඉස්සරහා ගිහිල්ලා ඒක තර්ක කරන්න පුළුවන් වෙන්න ඕනේ. නැත්තම් මම කියනවා කතානායකතුමාටයි ඒ නිස්ති විශාරදයන්ටයි අපිට කරුණු පැහැදිලි කරන්න කියලා. මොකද මේකේ නීතියක් තියෙනවා ඒ වගේම දේශපාලන චින්තන පිළිබඳව ගැටලුවක් තියෙනවා. විශේෂයෙන්ම ප්‍රජාතන්ත්‍රවාදී දේශපාලන චින්තනය ගැන. මොකද ප්‍රජාතන්ත්‍රවාදී දේශපාලන චින්තනයේ කුළුණු තුන ඇවිල්ලා විධායකය, විවස්ථාදායකයයි, අධිකරණයයි. ඉතින් ඒක හැප්පෙනවා නම් අපි ඒක දැනගන්න ඕනේ ඒක කොහොමද වෙන්නේ කියලා. එතකොට අධිකරණය තීරණයක් ගන්න ඕනේ. ඒගොල්ලන් මේ හරියට හිටගෙන ඒගොල්ලන් තීරණයක් ගන්න ඕනේ මේ
එක කුළුණක් අනිත් කුළුණ එක හැප්පෙනවද යට වෙනවද නැද්ද කියලා. තේරුණා නේද? මොකද ඒගොල්ලන්ටත් වගකීමක් තියෙනවා මේ ප්‍රජාතන්ත්‍රවාදී චින්තනය රකින්න වගකීමක් තියෙනවා. ඊපස්සේ ඒකේ චින්තනයේ ජනතාවගේ ස්වෛරීත්වය රකින්න වගකීමක් තියෙනවා. ඉතින් ඒතර අපි තීරණය කළොත් මං කිව්වා වගේ දවසක් මං කිව්වා වගේ අපි දැන් අවුරුදු 5කටපත් වෙලා තියෙන්නේ. අපි ඔක්කොම එකතු වෙලා අපි මොෂන් එකක් දාලා අපි තව අවුරුදු 5ක් ඉමු. කරන්න පුළුවන් දෙයක්. තේරුණා නේද? ඉතින් ඒකයි මම මේක කියන්නේ අපිට ඕනේ තර්කය ඕනේ. අපිට ඕනේ පෙන්වන්න අපිට ජාතික හෝ ජාත්‍යන්තර නීතියෙන් හෝ නීති සම්ප්‍රදායෙන් හැම එකටම නීතියක් නැහැ ලෝකේ. නමුත් නීති සම්ප්‍රදායක් තියෙනවා. තේරුණා නේද? ඒකෙන් තමයි මේ දේවල් සාමාන්‍යයෙන් විස්තර කරන්නේ පරිවර්තනය කරන්නේ. පෙන්වන්න අපිට මේක මොකද්ද තර්කය කියලා අපිට එහෙම තර්කයක් පෙන්වන්නේ නැහැ. කොළඹ සාගර රත්නාර වාදයේ අලංකාර කිරීමට වෙනවා යෝගේ මේකද මේකට අවශ්‍ය ප්‍රශ්නේ හොඳ ප්‍රශ්නයක්. උපද ඔයාගේ ප්‍රශ්නෙන් තහවුරු වෙනවා මම කියපු එක. ජනතා නියෝජිතයෝ නැහැ. ජනතා ස්වෛරීත්වය නැහැ. ජනාධිපතිතුමාගේ බලතල පාවිච්චි කරලා ජනාධිපතිතුමාට ඕනේ අය එක එක තනතුරු වලට පත් කරගෙන යන වැඩක්. කොළඹ නගරය නගර සභාවක් තියෙනවා. ආසියාවේ හරිද පළවෙනිම නගර සභාව වෙන්න පුළුවන් කොළඹ නගරේ නගර සභාව. ප්‍රජාතන්ත්‍රවාදී නගර සභාවක්. එච්චර ලොකු ඉතිහාසයක් තියෙන නගරයක් මේක. එතකොට මේ කොළඹ නගරයේ අය හැමදාම ඡන්දෙ දීලා ඒගොල්ලන්ට ඕනේ පත් කරගෙන තියෙන්නේ. ඉතින් ඔබතුමා අහන ප්‍රශ්නයෙන්ම පේනවා අර මම කියපු එක හරිද? ජනාධිපති බලතල එක්කිරීමක් වැඩි කර කිරීමක් යන්නේ ඒකාධිපති තැනකට තල්ලු වෙනවා. ඒකයි අපි කියන්නේ නෑ. ඒක කරන්න එපා. මැතිවරණ කලට වෙලාවට තියබිය යුතුයමයි. ඉතින් අපිට ඇවිල්ලා මේ වෙන සුන්දර කතා කියලා වැඩක් නැහැ 13 ගැනයි බලය බෙදීම ගැනයි අපි කියන්නේ ඉස්සලා අපි විශ්වාස කරන්නම්. හැබැයි පටන් ගන්න මැතිවරණේ තියලා පටන් ගන්න. අපි ඉතින් විශ්වාස කරගෙන ඉස්සරහට යනවා. ඉස්සර විශ්වාසයක් ඇති කරගන්න එපායිනේ. Thank you.